ඔයාලට දැන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් ඔයාලා මේ අදත් එකතු වෙලා ඉන්නේ ඔයාලා වෙනුවෙන්ම කියන අලුත්ම අලුත් එහෙමනේ වීඩියෝ එකක් එක්ක. ඉතින් අපි වැඩි කතා නැතුව යමු අපේ වීඩියෝ එකට. ඉතින් හරි ගයිස්. ඉතින් අද අපි සෙට් වෙලා ඉන්න අලුත්ම අලුත් e-money site එකක් ගැන කොහොමද සල්ලි earn කරන්නේ කියලා බලන්න. ඉතින් මේක ඇඩ් ක්ලික් කරලා වගේ පුංචි පුංචි දේවල් කරලා හොඳ earning එකකට යන්න පුළුවන් හොඳ සයිට් එකක්. ඉතින් මං ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියන්නම්. ඔයාලා ඒ ලින්ක් එකෙන් ආවට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි ලෝඩ් වෙන්නේ. ඉතින් ඔයාලට මෙතනින් මුලින්ම එයාලා කියලා තියෙනවා එයාලගේ මිනිමම් පේ අවුට් එක $0.15 කියලා. ඒ කියන්නේ ඔයාලට පුංචිම පුංචි earning එකකින් කියන්නේ සාමාන්‍යයෙන් දවසක්වත් යන්න පැය දෙකක් තුනක් යනකොට ඔයාලට මේ පේ අවුට් එක ගන්න පුළුවන් වෙනවා. හරිද? ඔයාලට මෙතනින් උඩින් එනකොටම කන්ටැක්ට්, රෙජිස්ටර්, ලොගින් ඒ වගේ බටන් ටිකක් දීලා තියෙනවා. ඒත් එක්කම මේ චැනල් මේ සයිට් එක පල්ලෙහාට ආවට පස්සේ ඔයාලට මෙතනින් ටෝටල් යූසර්ස්ලා ගාන දීලා තියෙනවා. ඒත් එක්කම අද දවසට නිව් යූසර්ස්ලා කොච්චර ප්‍රමාණයක් මේ වෙනකොට ඇවිල්ලා තියෙනවද? මම මේක කරන්නේ උදේ 9ට විතර. ඒ ටයිම් ලයින් එක ඇතුලේ 23 දෙනෙක් වගේ ඇවිල්ලා තියෙනවා මේ සයිට් එකට. මේක අලුත් සයිට් එකක්. මේක වැඩිය ප්‍රසිද්ධ නෑ. ඒත් එක්ක මේ වෙනකොට මෙයාලා ගෙවලා තියෙනවා $606,932 923යි 749ක ප්‍රමාණයක්. මෙතනින් මේකේ පල්ලෙහාට ගියාම එයාලගේ සයිට් එක ගැන පුංචි හැඳින්වීමක් දීලා තියෙනවා. ඉතින් අපි වැඩි කතා නැතුව මේකේ ඇකවුන්ට් එකක් හදාගෙන වැඩ ටික පටන් ගන්නෙ කොහොමද කියලා බලමු. මේ මෙතන රෙජිස්ටර් කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලගේ ෆුල් නේම් එක දෙන්න. මම මෙතන ඊට පස්සේ මගේ ඊමේල් එක දෙනවා. ඒ ඊමේල් එක කන්ෆර්ම් කරනවා. යූසර් නේම් එක දෙන්න. ඊට පස්සේ ඔයාලා පාස්වර්ඩ් එකක් දෙන්න ඕනි. ඊට පස්සේ එතනට දුන්න පාස්වර්ඩ් එකම ආයෙ ඔයාලා මෙතෙන්ටත් ලබා දෙන්න ඕනි. හරිද? ඊට පස්සේ මෙතන වෙරිෆිකේෂන් කියන එකේ I am not robot කියන එකට එක දාගන්න. ඊට පස්සේ I have read agree to කියන එක දාලා ඊට පස්සේ ඔයා මෙතනින් රෙජිස්ටර් කියන එක දෙන්න ඕනි. මගේ මොකක් හරි එරර් එකක් එනවා. බලමු තව පාරක් දීලා මගේ මෙතන යූසර් නේම් එකේ චූටි අවුලක් තියෙනවා. දැන් අපි දාලා බලමු මොකද්ද කියලා. හරි. ඔන්න ඇකවුන්ට් එක දැන් මගේ රෙජිස්ටර් වෙලා ඉවරයි. දැන් click here to login කියන එක දීලා අපි අතෙන්ට දීපු යූසර් නේම් එකත් එක්ක දීපු පාස්වර්ඩ් එක ගහලා ලොගින් කියන එක දෙන්න ඕනේ. හරි. ඊට පස්සේ මෙන්න මෙහෙම ලොගින් කියන එක දෙන්න. Invalid details කියන එක. ඔන්න දැන් මම සයිට් එකට නිවැරදිව රෙජිස්ටර් වෙලා තියෙනවා. හරිද? දැන් අපි බලමු මේ ඇකවුන්ට් එකෙන් සල්ලි ටික හොයාගෙන ලස්සන මැච් එක ගහගෙන වැඩ ටික කරගෙන යන්නේ කොහොමද කියලා. ඔයාලට මුලින්ම ආවට පස්සේ මේ ඩෑෂ්බෝඩ් එකේ පෙන්නනවා ඔයාලගේ ඇකවුන්ට් බැලන්ස් එක, මෙම්බර්ෂිප් එක, පර්චේස් කරලා තියෙන දැන් බැලන්ස් එක. ඒත් එක්කම මෙතනින් ඔයාලට පොඩි චාර්ට්ස් වගේක් පෙන්නනවා අපි earn කරේ කොහොමද අනම් මනම් පොඩ්ඩක් බයිලි ටිකක් පෙන්නන්න. හරිද? දැන් අපි බලමු මේකෙන් earn කරන්නේ කොහොමද කියලා. මෙතන සර්විස් earn කියන එකට ගියාට පස්සේ ඔයාලට මෙතන එක එක ක්‍රම තියෙනවා මේකේ earn කරන විදි පෙන්නන්න. හරිද? දැන් මේකේ මේ සමහර ඒවා නම් ලංකාවට වැඩ කරන්නේ නෑ. ඊට පස්සේ මෙතනින් view ads කියන එකට ගියාට පස්සේ මෙතනින් ads වලින් කොහොමද earn කරන්නේ කියලා එයාලා දීලා තියෙනවා. හරිද? ඔයාලට මෙතනින් earn කරන්න ලේසි සයිට් එකක් තමයි මේ golden අන්තිමට දීලා තියෙනවා. ඔන්න ඒක ක්ලික් කරන්න.. ඒක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් පෙන්නනවා නේද මේ ෆොටෝස් ටික. හරිද? මේ ඒ කියන්නේ මේ ෆොටෝ එකක් කෑලි කෑලි වලට කපලා තියෙනවා. හරිද? ඔයාලට මේකෙන් කැමති කොටුවක් ක්ලික් කර දෙ හැකි. මේ ඔය වගේ ක්ලික් කරාට පස්සේ ඔයාලා වෙනම සයිට් එකකට රීඩිරෙක්ට් වෙනවා. එතකොට ඔයාලට මේකෙන් මෙයාලා කරන්නේ මේකෙන් අර්නින් එකක් අරගෙන ඒ කියන්නේ වෙනම සයිට් එකකට එයාලා දාලා එයාලගේ ඇඩ් එකක් ප්‍රොමෝට් කරලා අපිට ගාණක් ගෙවනවා ඒකට. දැන් ඔන්න මේකට මට ඩොලර් 0.001ක් ගෙවනවා කියලා කියනවා එයාලා. මේකෙන් ඒ කියන්නේ එයාලට මෙන්න මේ USDT 0.25න් අපිට මෙන්න මෙච්චර ප්‍රමාණයක් ක්‍රෙඩිට් එකක් ගෙවනවා කියලා කියන්නේ. ඔන්න දෙක දැන් ඒක මෙතනින් මං ක්ලික් වුණාට පස්සේ ඒක අනේ රතු පාට වෙලා තියෙනවා. මං තව එකක් ක්ලික් කරලා ඔයාලට පෙන්නන්නම්. හරිද? ඔයාලා මෙතනින් මේ ටයිම් ලයින් එකක් එනවා පේනවා ඇති. හරිද? මේකෙන් තමයි ඔයාලා ටයිම් එක බලාගන්නේ. ඊට පස්සේ ප්ලීස් වේට් කියලා වැටිලා මෙන්න මෙතනින් ආයේ මගේ ඇකවුන්ට් එක මේ සල්ලි වැටෙනවා පෙන්නනවා මෙතනින්. කැරකිලා කැරකිලා ලෝඩ් වෙලා බැලන්ස් එක පෙන්නනවා. පස්සේ ඔන්න මගේ දැන් කොටු දෙකක් මෙයා වෙලා තියෙනවා. හරිද? දැන් ඊට පස්සේ මෙතනින් පල්ලෙහාට ආවට පස්සේ මම ක්ලික් කරලා තියෙන ටෝටල් ප්‍රමාණය පෙන්නනවා. තව 73ක් තියෙනවා මට ක්ලික් කරන්න මෙතන. හරිද? ඊට පස්සේ දැන් අපි බලමු තව ක්‍රමයක් කොහොමද මේකෙන් ඔයා අර්න් කරන්නේ කියලා. මේකේ ආවට පස්සේ මේකේ මම ඔයාලට ඉතාමත් සීමිත ප්‍රමාණයක් තමයි, මොකද මේක දිගටම ඔයාලට විස්තර කරන්න ගියොත් එහෙම ඔයාලට මාර විදියට වෙලාවක් යනවා මේ වීඩියෝ එක. මං ඒක හින්දා මේ කෙටියෙන් කියන්නේ. ඊට පස්සේ මේ PTSU කියන එක ක්ලික් කරන්න. මේකේ තියෙන නිකන් ඔයාලට අර ඔෆර්ස්, ඒ කියන්නේ මෙතන මෙයාලගේ මේ එක ක්ලික් කරාට පස්සේ එයාලා කරන්න ඕන දේවල් ටික කියනවා. ඊට පස්සේ අපි එතනින් ඇකවුන්ට් හදන්න අනම් මනම් එක එක ඒවා තියෙනවා. දැන් ඔයාලා හරියට මේ එකක් කරගත්තා නම් ඔයාලට විත්ඩ්‍රෝ එකක් දාගන්න මහ ලොකු වෙලාවක් යන්නේ නෑ. මෙතන මෙයාලා මේකට USDT 0.5ක් ගෙවනවා කියලා කියලා තියෙනවා. ඉතින් මේකේ මිනිමම් පේ අවුට් එක තමා USDT 0.15. ඉතින් ඔයාලට මේ එකක් කරලම විත්ඩ්‍රෝ එකක් දාගන්න පුළුවන්. ඔයාලට තේරෙන්නේ නැති මම මේ කියන්නේ මොකද්ද කියලා. හරිද? ඊට පස්සේ මේ කෑෂ් ගේම් කියන එක මං ක්ලික් කරනවා. ඔයාලට මේකේ තියෙන්නේ ක්ලික් ටු වින් කියන එක ක්ලික් කරන්න. ඔයාලට මෙන්න මෙතනින් ටයිම් එකක් කවුන්ට් වෙනවා පෙන්නනවා. මේක කවුන්ට් වෙලා ඉවර වෙනකන් ඔයාලා පොඩ්ඩක් ඉන්න ඕනේ. මේ ඒත් එක්ක මේ උඩින් පොඩි ලයින් එකක් එනවා. මේ ලයින් එක යනකන් තමයි ටයිම් එක කවුන්ට් වෙන්නේ. ඉතින් මං ඒ ටයිම් එක අවුට් වුණාට පස්සේ තමා අපිට ඒ අර එයාලා දෙන බැලන්ස් ප්‍රමාණය දෙන්නේ. මේ ඊට පස්සේ අදාළ දෙනවා U1 0.0.0.03ක බැලන්ස් එකක් අපිට ආවා කියලා එයාලා කියනවා. හරිද? ඒක මේ වින තප්පර 300කින් තමයි ඒ චාන්ස් එක දෙන්නේ. ඒ කියන්නේ තප්පර 300ක් ගියාට පස්සේ ඔයාලට ආයෙ ඇවිල්ලා මේක ප්ලේ කරන්න පුළුවන් වෙනවා. හරි, අපි දැන් බලමු ආයෙ මොකද්ද තියෙන්නේ කියලා. මේකෙන් අපිට ඒ කියන්නේ අපේ ඇඩ් එක මේකෙන් ප්‍රොමෝට් කරගන්න පුළුවන් paid to promote කියන එක ක්ලික් කරලා, ඒත් එක්ක මෙතන ඔෆර්ස් වලින් ඇඩ් කරන්න, ඒ කියන්නේ ඇඩ්ස් ප්ලේ කරලා අපිට ගාණක් ගන්න පුළුවන්. ඒ වගේ මෙතන විවිධ ක්‍රම තියෙනවා. ඔයාලා මේක ක්ලික් කරලා පොඩ්ඩක් බලන්න. හරිද? මම මේක ඔයාලට මේ වගේ එකක් තියෙනවා කියලා මම ඔයාලට රිවිව් එකක් විතරයි දෙන්නේ. මේකෙන් ඔයාලගේ මහන්සියෙන් තමයි මේකෙන් මැච් එකක් ගන්නවා නම් තියෙන්නේ. හරිද? මේ ෆ්ලිප් ද කොයින් කියන එක ක්ලික් කරාට පස්සේ මේකේ තියෙන මේ අපි ටොස් එක දානවා වගේ තියෙන්නේ. අන්න එහෙම දාලා තමයි මේ කියන්නේ හෙඩ් ටේල් වැටෙනවාද කියලා ක්ලික් කරන තමයි මේකෙන් ඔයාලගෙන් පුංචි ප්‍රමාණයක් දීලා තමයි මේක කරන්න තියෙන්නේ. මම නම් රෙකමන්ඩ් කරන්නේ නෑ ඔයාලා මේක කරන්න කියලා. මොකද මේක මෙයාලත් මේ සයිට් එක පවත්වාගෙන යනකම් මේකෙන් ඔයාලා බොහෝ විට ලොස් එකක් තමයි යන්නේ. මුලින්ම සමහර විට ප්‍රොෆිට් එකක් දීලා ඔයාලා දන්නේ නැතකොට මේකෙන් ප්‍රොෆිට් වෙනවා කියලා ඊට පස්සේ ඔයාලව ලොස් කරන්න ක්‍රම තියෙනවා. ඒ නිසා මම නම් මේක රෙකමන්ඩ් කරන්නේ නෑ. මේක තියෙනවා කැමති අයට කරන්න පුළුවන්. ඒත් එක්ක මෙතන ස්ටැටිස්ටික්ස් කියන එකෙන් ඔයා මෙතනින් දාලා ඒ කියන්නේ කොච්චර ප්ලේ කරාද, ඒකෙන් ඔයා කොච්චර වින් කරාද කියන එක පෙන්නනවා. ඉතින් මේකේ ටොප් විනර්ස්ලත් පෙන්නනවා. හරිද? ඔයාලට මේකෙන් කොච්චර වින් කියලා කියනවා. ඩොලර් 10 දාපු කට්ටියත් ඉන්නවා. ඒ කියන්නේ ඩොලර් 10ක් වගේ වින් කරපු කට්ටියත් ඉන්නවා. හරිද? එකෙන් වැඩිය ක්ලික් කරලා නෑ කියන්නේ මේ ටොප් විනර්ස්ලා අතරේ මේ 0.7 තියෙන කට්ටියත් ඉන්නවා. කියන්නේ එහෙම ලොකුවට මේක කට්ටිය කරන්න යන්නේ නෑ. ඉතින් ඔයාලා මෙතනින් account කියන තැනට ආවට පස්සේ මෙතනින් අපේ account balance එක පෙන්නනවා. හරිද? ඊට පස්සේ මෙහෙම පල්ලට ආවට පස්සේ ඔයාලට අර කලින් දුන්නා වගේම ඩීටේල්ස් ටික බලා ගන්න පුළුවන් වෙනවා. මුලින්ම ඔයාලට මෙතන account balance කියන තැන මේ මෙතන withdrawals කියලා තියෙනවා. මේ withdraw කියන එකට ආවට පස්සේ මෙතනින් මෙයාලා මුලින්ම දීලම තියෙනවා. මෙතන මිනිමම් පේ අවුට් එක 0.15ක් කියලා. මෙතන 0.15ක් වුණාට පස්සේ මෙතනින් ඔයාලට withdraw ගන්න ටැබ් එක ඕපන් වෙනවා. ඒ ටැබ් එක ඕපන් වුණාට පස්සේ ඔයාලට Payeer, Payoneer, Bitcoin, USDT ඒ ඕන එක මේ එකකින් ගන්න පුළුවන්. TRC20 address එක දාලා ඔයාලා මෙතනින් මේ ඒ කියන්නේ TR ඒ wallet address එක මෙතෙන්ට දාලා ඔයාලා මෙතනින් මේ පේ අවුට් එක ගන්න මෙයාලා කියලා තියෙනවා පේමන්ට් එක බිස්නස් දවස් 15ක ඇතුළත එනවා කියලා. හරිද? ඒ උපරිම 15ක් යන්නේ. සාමාන්‍යයෙන් පොඩි වෙලාවක් යනකොට එනවා. සවුඳා සිකුරාදා දවස් 15ක් ඇතුළත එනවා. කියන්නේ එහෙම වුණොත් 20ක් යයි උපරිම. එහෙමයි කියලා ඔයාලා මේක අතාරින්න එපා. මේකෙන් හොඳට අර්න් කරන්න පුළුවන් දැන් දැනටමත් ඉතින් මහ ලොකු වෙලාවක් ගියේ නෑ. මම මේ වගේ USDT ප්‍රමාණයක් ගියා මං ඔයාලට කියලා දෙන අතරේනේ මේක කරේ. එතකොට චූටි වෙලාවක් තමයි ගියේ මේ ටික කරගන්නත්. ඉතින් ඔයාලා මං ආදරෙන් ඉල්ලනවා මගේ channel එක subscribe කරන්න. සහ මේකේ තව රෙෆරල්ස් ලගෙන් earn කරන්න පුළුවන්. ඔයාලගේ ලින්ක් එක යාළුවන්ට ෂෙයා කරලා යාළුවගෙනුත් earning එකක් ගන්න පුළුවන්. Channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා ආදරෙන් ඉල්ලනවා. එහෙනම් guys අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම ජය වේවා..